ආයිබෝවන් සුබ දවසක්. බටර් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා අද අපි බලමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 200ක්, පිටි ග්‍රෑම් 200ක්, බිත්තර 4ක්, සීනි ග්‍රෑම් 200ක්, බේකින් පවුඩර් තේ හැඳි 1ක්, වැනිලා තේ හැඳි 1ක්. එම්ම සීනි වලට බටර් එකතු කරලා අපි හොඳින් බීට් කරගන්නයි යන්නේ. මේ විනාඩි 5ක් අපි බීට් කරගත්තා. දැන් බිත්තර එක ගානේ දාලා නැවතත් බීට් කරගන්නයි යන්නේ. දැන් වැනිලා එකතු කරගන්නවා. බේකින් පවුඩර් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් අපි පිටි ටික ටික එකතු කරගන්නවා. ඒ වගේ පෙරලා ගන්නවා. දැන් අපේ බැටර් එක මේ වගේ බටර් ගාගත්ත ට්‍රේ එකකට දානවා. දැන් මම මේ වගේ ප්ලම්ස් ටිකක් උඩින් දාගන්නවා. මේ වගේ කඩු ටිකකුත් උඩින් දාගන්නවා. YouTube channel එක subscribe කර තියාගන්න. අලුතින් දාන වීඩියෝ ඒ වෙලාවෙම ඔයාලට නරඹන්න පුළුවන්. දැන් අපි සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 30ක් බේක් කරගන්නයි යන්නේ. තියෙන්නේ අපි දැන් හදාගත්ත බටර් කේක් එක. ඔයාලටත් පුළුවන් මේ වගේම රසට බටර් කේක් එකක් හදලා රස බලන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න. Thank you.